අමාත්‍ය කංචන විජේසේකරගේ ප්‍රධානත්වයෙන් පැවති මෙම සාකච්ඡාවට විදුලි බල මණ්ඩල නියෝජනය කරන වෘත්තීය සමිති 35ක නියෝජිතින් එක්ව සිටියා. යෝජිත ප්‍රතිහුගත කිරීමේ ක්‍රියාවලියේ ප්‍රගතිය නව විදුලි බල පනතේ ආකෘතිය ප්‍රතිහුගත කිරීමේ ක්‍රියාවලියට අදාළ නියමයන් ක්‍රියාත්මක කරන කාල රාමුව ඇතුළු කරුණු රසක් මෙහිදී අවධානයට ලක් කර තිබෙනවා. මානව සම්පත් විකරණය සහ සේවකයන් අනුයුක්ත කිරීමේ ක්‍රමවේදය විශ්‍රාම බැටුප් සහ සේවක වරප්‍රසාද පිළිබඳව අනුගමනය කරන වැඩපිළිවෙල පිළිබඳවත් සාකච්ඡා කරනු ලැබුවා. සංවර්ධන නියෝජිත ආයතන මෙම ක්‍රියාවලියට ලබා දී ඇති සහාය විදුලි බල මණ්ඩලයේ ප්‍රතිහුගත කිරීමේ කාර්යාංශය පිහිටුවීම යෝජිත නව සමාගමේ ස්ථාපිත කිරීම සම්බන්ධයෙන් ඔවුන් දැනුවත් කිරීමද සිදු කර තිබෙනවා. විමෝස්තවට විදුලි බල මණ්ඩලයේ සියලුම වෘත්තීය සමිති නියෝජිතයින් සහ ප්‍රතිහුගත කිරීමේ කාර්යාංශය ප්‍රධානින්ද එක්ව සිටියා. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.